සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ Clipchamp කියන වීඩියෝ එඩිට් එක ගැන. ඕගොල්ලන්ට software එකක් විදිහට මේක PC එකට download කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් online website එකක් මාර්ගෙන් මේ Clipchamp කියන වීඩියෝ එඩිට් එක හරහා ඔයාලට ඕන කරන වීඩියෝ එක ලේසියෙන්ම හදාගන්න. මම පල්ල description එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එකට ගියොත් ඕගොල්ලන්ට පුළුවන් මම මේ ඉන්න screen එකට ලේසියෙන්ම enter වෙන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් Google එකට ගිහින් search එකක් දාගන්න Clipchamp කියලා. search එකක් දාගෙන ඕගොල්ලන්ට පුළුවන් මෙතන පළවෙනි search result එකෙන් මේ Clipchamp කියන website එකට enter වෙන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕන මගේ channel එක තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැති පළවෙනි පාරට නම් මේ වීඩියෝ එක බලන්නේ ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරලා මගේ අනිත් videos හැම එකම වගේ බලන්න. හරි. මෙතනදී අපි ඊළඟට මෙන්න මෙතන තියෙන try for free කියන tab එක උඩ තමයි එකපාරක් click කරගන්න ඕනේ. click කරගත්තට පස්සේ අපිය මෙන්න මේ වගේ screen එකකට අරන් එනවා. ඊට පස්සේ අපි යන්න ඕනේ මෙතන මේ තියෙන create a new video කියන මෙන්න මේ tab එක උඩට. මෙතන මම එකපාරක් click කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ අපි කෙලින්ම අරයි යනවා අපේ වීඩියෝ එඩිටිං Clipchamp ස්ක්‍රීන් එකට. ස්ක්‍රීන් එකට ආවට පස්සේ බැලු බැලමට ලොකු ඇඩ්වාන්ස් වීඩියෝ එඩිට් එකක ස්ක්‍රීන් එකක් නෙමෙයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හරිම සිම්පල් ස්ක්‍රීන් එකක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී හැම දෙයක්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මෙතනදී වීඩියෝ එඩිට් එකක් කරගන්න ඕන කරන මූලික දේවල් ටික මම මේ Clipchamp කියන වීඩියෝ එඩිට් එක ඇතුලේ තියෙන මූලික දේවල් ටික විතරක් මම මෙතනදී කතා කරන්නම්. ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා import media කියලා පොඩි ටැබ් එකක්. මෙන්න මේ විදිහේ පොඩි ටැබ් එකක් දීලා තියෙනවා. මෙන්න මෙතනට තමයි අපි අපිට ඕන කරන හැම දෙයක්ම import කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට ඕන වීඩියෝ clips වෙන්න පුළුවන්, audios වෙන්න පුළුවන්, මොනවා හරි තව වෙනම templates වගේ දේවල් වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම මෙතනට තමයි අපි import කරගන්නේ. මෙතනදී මේක ඕගොල්ලන්ට මෙතන import media කියන ටැබ් එක උඩ ක්ලික් කරලා කෙලින්ම ඕගොල්ලන්ගේ වීඩියෝ එක තියෙන ලොකේෂන් එකට ගිහින් මෙතනින් ඕපන් කරලා මෙතනට import කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් වෙනම ඕගොල්ලෝ ෆයිල් එක ඕපන් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ඕන කරන ක්ලිප් ටික මෙන්න මේ විදිහට drag and drop කරලා මේකට මෙන්න මේ විදිහට import කරගන්න. import කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට වීඩියෝස් ටික මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි පල්ලෙහාට යමු. පල්ලෙහෙන් අපිට මෙතන දීලා තියෙනවා අනිත් හැම වීඩියෝ එඩිට් එකක වගේම ටයිම්ලයින් එක. මෙන්න මේ ටයිම්ලයින් එකට තමයි අපි මෙන්න මේ වීඩියෝස් drag and drop කරගන්න ඕනේ. ඒ කියන්නේ ඇදලා දා ගන්න ඕනේ මෙන්න මේ ටයිම්ලයින් එකට තමයි. මම මේ විදිහට එක වීඩියෝ එකක් උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඇදලා මෙතනට තියා ගන්නවා. ඊට පස්සේ අපේ ස්ක්‍රීන් එකේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එක මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකට චේන්ජ් වුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි අපිට ප්ලේ හෙඩ් එක මෙහාට එහෙට මෙහෙට කරද්දී අපිට මෙතන ප්ලේ කරලා මෙන්න මේක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ස්ක්‍රීන් එක එහා පැත්තෙන් පොඩි ටූල්ස් කිහිපයක් දීලා තියෙනවා. මෙතනදී ඕගොල්ලන්ට මෙන්න මේ crop tool එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එක අවශ්‍ය විදිහට මෙන්න මේ විදිහට crop කරගන්න. ඒ වගේම තමයි මෙන්න මෙතනින් දීලා තියෙනවා rotate tool එක. මෙන්න මේ rotate tool එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එක ඕන විදිහට මෙන්න මේ විදිහට rotate කරගන්න. ඒ වගේම flip tool දෙකක් අපිට දීලා තියෙනවා. මෙන්න මේ flip tool දෙක පාවිච්චි කරලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට ඕන විදිහකට හරව ගන්න. එන්න ඒ ටික තමයි එතනින් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තියෙනවා music කියලා පොඩි ටැබ් එකක්. මෙන්න මේ music කියන ටැබ් එක ඇතුලේ තියෙනවා අපිට ඕන කරන background music, sound effect වගේ හැම දෙයක්ම. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් මේගොල්ලෝ මෙතනදී දීලා තියෙන හැම දෙයක්ම මෙන්න මේ add to timeline කියන මාක් එක උඩ ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන් මේක කෙලින්ම ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේගොල්ලෝ දීලා තියෙන sound effect, background music වගේ music මෙතනදී ඕගොල්ලන්ගේ එඩිටිං එකට එකතු කරගන්න. ඒ වගේම තමයි අපිට පල්ලෙහෙන් දීලා තියෙනවා stock videos කියලා. මෙන්න මේ stock videos වල තියෙන්නේ background videos, subscribe button ඒ වගේ කීපයක්ම මෙතනදී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේවත් ඕගොල්ලන්ට අර විදිහටම ඕගොල්ලන්ගේ වීඩියෝ එකට ඕන විදිහට import කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට stock images තියෙනවා. ඒ stock images වලදීත් අර විදිහටම ඒගොල්ලෝ දීලා තියෙන images අපිට මෙතනදී පාවිච්චි කරලා අපේ වීඩියෝ එකට use කරන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී images use කරන්න යන්නේ නැහැ. මම මෙතනදී ඕගොල්ලන්ට මේකේ තියෙන දේවල් ටික පොඩ්ඩක්
කියාගෙන යන්නම්. මෙතනදී අපි ඊළඟට තියෙනවා ටෙක්ස්ට් කියලා අයිකන් එක. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතන මේගොල්ලෝ දීලා තියෙන ටෙක්ස්ට් වලින් ඕනම එකක් අර විදිහටම ටෙක්ස්ට් එක උඩට ගියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ ටෙක්ස්ට් එක ප්ලේ වෙනවා. අපිට පුළුවන් මෙන්න මේ හැම ටයිටල් එකක්ම මෙන්න මෙතන add to title කියන timeline කියන මාක් එක උඩ ක්ලික් කරලා අපේ timeline එකට ලේසියෙන්ම add කරගන්න. ඊට පස්සේ මේ විදිහට add කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මෙන්න මේ icon එකට ක්ලික් කරලා ඒකේ තියෙන option ටික මෙන්න මේ විදිහට බලා ගන්න. මෙතන ඕගොල්ලන්ට type වෙන්න ඕන කරන දේ මෙතන පුළුවන් ඕගොල්ලන්ට type කරගන්න. ඒ වගේම තමයි මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් මෙතන front එකක් change කරගන්න. මෙන්න මෙතනදී ඕගොල්ලන්ට කැමති front එකක් දීලා ඒකත් change කරගෙන ඕගොල්ලන්ගේ වැඩේ ලේසියෙන්ම මෙතනදී මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඊළඟට අපිට මෙතනදී පල්ලෙහින් transition බලා ගන්න පුළුවන් වෙනවා. transition කියලා කියන්නේ වීඩියෝ එකක් edit කරද්දී අපිට ඕනම කරන දේවල් ටිකක්. මම මෙතන මගේ එක වීඩියෝ ක්ලිප් එකක් තියෙන හින්දා මම මේකට තවත් වීඩියෝ ක්ලිප් එකක් මෙන්න මේ විදිහට add කරගන්නවා. මොකද ඕගොල්ලන්ට transition add කරලා මෙතනදී පෙන්වන්න ඕනකම තියෙන හින්දා. මම මෙතනදී එක transition එකක් උඩට ගියාම මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒක මොන විදිහේ transition එකක්ද කියලා ඔටෝමැටික්ම මෙන්න මේ අපේ mouse point එක වීඩියෝ එකට තිබ්බාම ඒක play වෙනවා. මෙන්න මේ විදිහට transition ඕගොල්ලන්ට සෑහෙන ප්‍රමාණයක් මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මෙතනදී ඕනම එකක් මෙන්න මේ විදිහට drag and drop කරලා මෙන්න මෙතනට තියාගන්න. මෙතනට කියන්නේ මෙන්න මෙතන තියෙන පොඩි icon එකක්. ඒ icon එක උඩට මේ විදිහට center කරගන්න පුළුවන්. center කරගත්තට පස්සේ හරියට මේ transition එක එතනට add වෙනවා. අපි බලමු මේක play කරලා මොන විදිහේ transition එකක්ද කියලා. මෙන්න මේ විදිහේ transition එකක් තමයි මම මෙතනදී මෙතනට එකතු කරන් තියන්නේ. මෙතනදී පුළුවන් ඕගොල්ලන්ට මෙතන තියෙන ඕනම transition එකක් ඒ විදිහට මෙතනට add කරලා බලන්න. මම මෙතනදී මේ නිකන් ඕගොල්ලන්ට පෙන්නුවේ මේකේ මේ experience එක ඕගොල්ලන්ට ඕගොල්ලොත් එක්ක share කරගන්න ඕන හින්දා. හරි. ඒ වගේම තමයි අපිට මෙන්න මෙතනින් දීලා තියෙනවා අපේ වීඩියෝ ක්ලිප් එකට උඩින් title text කියලා පොඩි line එකකුයි මෙතනින් add audio කියලා පොඩි line එකකුයි. ඕගොල්ලන්ට ඕන නම් පුළුවන් මෙන්න මෙතන line එක උඩ ක්ලික් කරලා ලේසියෙන්ම ඕගොල්ලන්ට ඕන කරන text එක වගේම මෙන්න මෙතන add audio කියන එක icon එක උඩ මේ line එක උඩ ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙතනට ලේසියෙන්ම ඕන අවශ්‍ය කරන audio එක මේගොල්ලෝ දීලා තියෙන audio වලින් තෝරලා ඕගොල්ලන්ට ඕන විදිහට මෙතනට ලේසියෙන්ම add කරගන්න. ඒ වගේම තමයි අපි මෙහා පැත්තේ මේ section එකට આવොත් අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා අපි මොනවා හරි audio එකක් මේකට add කරලා තියෙනවා නම් ඒකේ volume එක අපිට මෙතනදී change කරගන්න තියෙනවා. මෙතනදී මේක පෙන්වන්නේ නැත්තේ මම මේකට add කරලා නැති හින්දා. මම මෙතනදී මෙන්න මේ විදිහට පොඩි music එකක් මම මේකට add කරගන්නවා. මෙන්න මේ විදිහට add කරගත්තට පස්සේ අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ music එකට අදාළ volume bar එක. මෙන්න මෙතනදී අපිට පුළුවන්කම තියෙනවා මේ music එකට අදාළ volume එක මෙන්න මේ විදිහට අඩු වැඩි කරලා අපිට අවශ්‍ය විදිහට හදා ගන්න. ඊට පස්සේ අපිට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා audio එකට යටින් fade කියලා පොඩි icon එකක්. මෙන්න මෙතන fade කියන icon එක උඩින් icon එකට ගියාට පස්සේ අපිට මෙතනදී පුළුවන් අපේ music එකේ පොඩි fade in එකක් වගේම මෙතන පල්ලෙහා තියෙන bar එකෙන් fade out එකක් මේකට අවශ්‍ය විදිහට add කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මෙතන speed කියන icon එකට ගියාට පස්සේ අපිට මේකේ මේ කියන්නේ අපේ music clip එකේ speed එක මෙතනදී අවශ්‍ය විදිහට මේ විදිහට change කරගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මෙතන මගේ වීඩියෝ ක්ලිප් එකක් උඩ ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ අපිට වීඩියෝ වලට අදාළ විදිහට මේ ටික වෙනස් වුණා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතනදී පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ට වීඩියෝ එකේ ෆිල්ටර්ස් මොනවා හරි වීඩියෝ එකට ඕන නම් මෙන්න මෙතන ෆිල්ටර් කියන icon එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙතනදී කැමති ෆිල්ටර් එකක් මෙන්න මේකට මෙන්න මේ විදිහට ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඇඩ් කරගන්න. ඒ ඇඩ් කරගත්තට පස්සේ ඒකට අදාළ ඉන්ටෙන්සිටි එක අපිට මෙන්න මෙතනදී මෙන්න මේ විදිහට අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක ඕගොල්ලෝ කැමති වීඩියෝ ක්ලිප් එකකට ගිහින් අවශ්‍ය විදිහට ඒ වීඩියෝ ක්ලිප් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඒක එකින් එකට ෆේඩ් එකින් එකට ගිහින් ඒ ෆිල්ටර්ස් ඕගොල්ලන්ට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඒ වගේම තමයි ඉෆෙක්ට් කියලා පොඩි අයිකන් එකක් අපිට ඊට පහලින් බලා ගන්න පුළුවන් වෙනවා. මේ ඉෆෙක්ට් වලදී අපිට පුළුවන්කම තියෙනවා අර විදියම් ෆිල්ටර්ස් වගේම අපේ වීඩියෝ වලට ඉෆෙක්ට් ඇඩ් කරගන්න. අපි මේ විදිහට වීඩියෝ ක්ලිප් එක ඇතුළට ගිහින් මෙන්න මේ ඉෆෙක්ට් වලට ගියාට පස්සේ අපිට ඉෆෙක්ට් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා.
අපි මේකක් උඩ ක්ලික් කරගත්තොත් අපිට ඒකේ ස්පීඩ් එක මෙතනින් චේන්ජ් කරගන්න පුළුවන්කම තියෙනවා. අපි මේක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු මේ විදිහට. මෙන්න මේ විදිහට ප්ලේ කරගත්තාම ඒ ඉෆෙක්ට් එකේ අපිට මෙන්න මේ විදිහට ස්පීඩ් එක පොඩ්ඩක් තව ඇඩ්ජස්ට් කරගත්තොත් ඇඩ්ජස්ට් කරගෙන ප්ලේ කරගත්තොත් අපිට ඒක මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ විදිහට ඕගොල්ලන්ට මෙතනදී බ්ලර් ඉෆෙක්ට්, zoom ඉෆෙක්ට් ඒ වගේ හැම විදිහකින්ම මෙන්න මෙතන ඉෆෙක්ට් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ වීඩියෝ එක ස්පීඩ් වගේම ස්ලෝ මෝෂන් කරගන්න ඕන. ඕගොල්ලන්ට මෙන්න මේ ස්පීඩ් අයිකන් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. ඕගොල්ලෝ ක්ලික් කරලා තියෙන වීඩියෝ එකේ ස්පීඩ් එක මෙතනදී අඩු වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ විදිහට. ඒක ඕගොල්ලන්ට අවශ්‍යතාවය විදිහට මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්කම තියෙනවා. එන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් transition videos audios හැම දෙයක්ම ඇඩ් කරලා ඕගොල්ලන්ගේ වීඩියෝ එක හරියට හදාගන්න. ඒ විදිහට හදාගත්ත වීඩියෝ එක කොහොමද හරි විදිහට එක්ස්පෝර්ට් කරන්නේ? හරි. එක්ස්පෝර්ට් කරන්න ඕගොල්ලෝ යන්න ඕනේ මෙන්න මෙතන තියෙන එක්ස්පෝර්ට් කියන අයිකන් එක උඩට. අයිකන් එක උඩට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා continue anyway දෙන්න. anyway දුන්නාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් වීඩියෝ එකේ quality මෙතනදී select කරන්න. මම මේක 720 දාගන්නවා. 720 දාගත්තට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට රෙන්ඩරින් වෙනවා. ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් මේකේ ප්ලේ වෙන වීඩියෝ එකකුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. එන්න ඒ විදිහට රෙන්ඩරින් වෙලා ඉවරුණාට පස්සේ අපිට කෙලින්ම අපේ අදාළ වීඩියෝ එක අපේ PC එකට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් වෙනවා. එන්න ඒ විදිහට තමයි මෙන්න මේ Clipchamp කියන වීඩියෝ එඩිට් එක පාවිච්චි කරලා ලේසියෙන්ම වීඩියෝ එකක් එඩිට් කරගන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මේක මම කියා දුන්න ස්ටෙප් ටික ෆලෝ කරලා ලේසියෙන්ම එක්ස්පීරියන්ස් කරලා බලන්න. ඕගොල්ලෝ මොකද හිතන්නේ මගේ වීඩියෝ එක ගැන? පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මම මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා මගේ channel එකේ. ඕගොල්ලන්ට පුළුවන් මගේ channel එකට ගිහින් ඒ වීඩියෝස් බලා ගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක වටනවා කියලා හිතනවා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්න. තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.